කොහොමද ඔයාලට හැමෝම හොඳින් සතුටින් පරිස්සමින් ඇති කියලා හිතනවා. ඉතින් ගොඩ දවසකින් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ. ඇත්තම කියන්න මට පහුගිය මාස කිහිපෙම වීඩියෝස් අරගෙන එන්න බැරි වුණා. ඉතින් ඔයාලට මගේ මේ කියවිලා අහගෙන ඉන්න බැරි වෙයි කියලා හිතලා මම ස්පීඩ් දැම්මා ඒ ටික. කොහොම හරි වීඩියෝස් අරගෙන එන්න බැරි වුණා. බබාගේ වැඩ ගෙදර වැඩ ඔක්කොම මම තනියම බැලන්ස් කරගන්න ඕනේ. ඉතින් ඒවත් එක්කලා ෆිල්ම් කරත් එඩිට් කරන්න ටයිම් එක නැති වුණා. අපි තේකක් හදන ගමන් කතා කරමු. අද මම නේල් ආර්ට් එකක් කරන්න තමයි හදන්නේ. මම එන ගමන් ක්‍රොසන්ට් එකක් අරගෙන ආවා. මේ ක්‍රොසන්ට් එක හරිම රසයි ටෙස්කෝ එකේ බටර් ක්‍රොසන්ට් එක. ඉතින් මේ විදිහට ලස්සනට ජෙල් නේල්ස් කරන විදිහ පැහැදිලිව වීඩියෝ එකක් මම TikTok එකේ Instagram එකේ මගේ Facebook page එකේ දාලා තියෙනවා. ඒක බලන්න. දැන් ඉතින් මම හදන්නේ ඉක්මනට උයන්න බබාව එක්කගෙන එන්න කලින් උයන්න ඕනි යාට කන්න දෙන්න ඕනිනේ. ඉතින් අද මම හිතුවා සොසේජස් එකක් තෙල් දාලා පරිප්පු එකක් උයන්න. ඉතින් අපේ පුතා පරිප්පු තියෙනවා නම් කොහොම දුන්නත් කනවා. ඒක නිසා මම පරිප්පු එකක් හදනවා කියලා හිතුවේ. නේල්ස් කරන වැඩේට මට පැය එකමාරක් විතර ගියා. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට චූටි දෙයක් සරලව හදාගන්න හිතුවේ. සාමාන්‍යයෙන් මම සොසේජස් හදද්දී මේ විදිහට කඩලා තමයි හදන්නේ, කපලා හදන්නේ නැහැ. එතකොට හරිම රසයි. ඉතින් මුලින්ම මම පෑන් එකකට තෙල් ටිකක් එකතු කරගෙන කඩාගත්තු සොසේජස් ටික එකට එකතු කරගන්නවා. ඊට පස්සේ මිරිස් කුඩු ටිකක් දාලා හොඳට මේ ටික බැද ගන්නවා. සොසේජස් ටික බැදුනට පස්සේ මම මේක වෙන පිඟානකට අයින් කරගෙන අර තෙල් එකටම අබ ටිකක් එකතු කරලා ඒක පුපුරව ගන්නවා. ඊට පස්සේ කුරුදු කැල්ලක් එකතු කරගන්නවා. ඉතින් මම මෙතනදී එනසල් කරම්බු නැටි එහෙම නම් එකතු කරන්නේ මම හැම එකකටම එහෙම එකතු කරන්නත් ආස නැහැ. ඉතින් ඊගාවට රම්ප ටිකක් කරපිංච ටිකක් මුලින්ම තෙල් එකේ ටෙම්පරාදු කරගන්නවා. ඊගාවට සුදු ලුණු ටිකක් ටෙම්පරාදු කරගන්නවා. ඊගාවට බීලුණු අමු මිරිස් තක්කාලි ටික දාලා ටෙම්පරාදු කරගෙන ඒකට කැලි මිරිස් ටිකක් කහ කුඩු ටිකක් ලුණු කුඩු ටිකක් එකතු කරලා ඒකත් හොඳට ලුණු ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අන්තිමට මම සොසේජස් ටික එකතු කරලා කලවම් කරගන්නවා. ඉතින් ඔයාලා දවසක සොසේජස් හදද්දි මේ විදිහට කඩලා හදලා බලන්නකෝ. අර කපලා උයනවට වඩා කඩලා හදද්දි හරිම රසයි. ඒක වෙනමම රසක් තියෙන්නේ. කන්නත් ගොඩක් ආසෙ හිතෙනවා. අර මස් එකක් වගේ තමයි හොඳට රසට තියෙනවා එහෙම හැදුවාම. ඉතින් මම පරිප්පු එකක් චුට්ටක් බැලුවා කොහොමද කියලා. නැත්තම් ටික වෙලාවක් යද්දී අඩිය අල්ලන්න බලනවානේ. ඉතින් මේ පරිප්පු එකේ රෙසිපි එක මම දාන්නම් Facebook එකට එහෙම page එකට මම දාන්නම්. ඉතින් මේක හරිම රසයි, ලේසි හදන්න. මම කලුත් දාලා තියෙනවා. ඊට වඩා චුට්ටක් වෙනස් කරලා තමයි අද පරිප්පු එක හැදුවේ. ඔන්න ඉතින් ලුණු ටික ටෙම්පරාදු වෙද්දි මම සොසේජස් ටික දැම්මා. ඊට පස්සේ ඔයිස්ටර් සෝස් ටික, සොයි සෝස් ටිකක් මේකට එකතු කරගන්නවා. ඒත් එක්කම තක්කාලි සෝස් වලින් චුට්ටක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඉතින් කලවම් කරලා ලිප නිවා ගන්න තමයි තියෙන්නේ. මේ විදිහට හරියම රසයි. ඔයාලා මේ විදිහටත් හදලා බලන්නකෝ. ඉතින් දැන් මගේ කරිස් දෙක ලෑස්ති. පරිප්පු එකත් හරි, සොසේජස් එකත් හරි. ඊට පස්සේ මම ඉතින් පොඩ්ඩව එක්කගෙන එන්න ඉස්කෝලේට යන්න ඕනි. ඉතින් මේ වීක් එකේ මගේ බර්ත්ඩේ එකක් එනවා. ඉතින් 29 වෙනි බර්ත්ඩේ එක තමයි මම සෙලිබ්‍රේට් කරන්න යන්නේ. ඉතින් කොහොම හරි බර්ත්ඩේ මන්ත් එකේත් චුට්ටක් විතර මට සනීප නැහැ. ඉතින් ඒකටත් මේ දවස්වල අපොයින්ට්මන්ට් වලට යන ගමන් තමයි ඉන්නේ. ඇත්තටම මේ සැරේ බර්ත්ඩේ එකට මම මුකුත් පාටි දාන්නේ නැහැ. මුකුත් ලොකුට සෙලිබ්‍රේට් කරන්නේ නැහැ කියලා තමයි හිතුවේ. උනාට අවසානයේ මම තීරණය කරා අඩුම තරමේ කේක් එකක්වත් කපලා මම සෙලිබ්‍රේට් කරනවා කියලා. මොකද මම ඒක සාමාන්‍ය විදිහට හැම අවුරුද්දකම වගේ කරගෙන ආපු දෙයක්. ඉතින් මේ අවුරුද්දෙත් ඒක නොකළොත් මට මදිපාඩුවක් වගේ දැනේ කියලා හිතුණා. ඉතින් හවස් වෙලා ඉසිත් ගෙදර ආවා. ඊට පස්සේ එයා මෙන්න මේ ගහෙන්ම කඩාගත්ත ඇපල් වගේක් අරගෙන ඇවිල්ලා තිබුණා. ඒත් එක්කලම ගොඩ දවසකට පස්සේ කොත්තු එකක් ගෙන්න ගත්තා. ඉතින් මොකද චුට්ටක් සනීපත් නැති හින්දා මම මේ වගේ දවස්වලට ක්‍රේවින්ග්ස් තියෙනවා. ඉතින් මට ආස හිතුණා කොත්තු එකක් කන්න. ඒක නිසා කොත්තු එකක් ගෙන්න ගත්තා. එතකොට බණ්ඩිටත් චොකලට් කේක් එකක් කන්න ආස හිතලා ඉතින් චොකලට් කේක් එකක් ගේන්න කියලා තාත්තට කිව්වා එද්දිම. ඉතින් එයා අරගෙන ආලා තිබුණා රස චොකලට් කේක් එකක්. මේ කේක් එකේ දාලා තිබුණ ක්‍රීම් එක බෝඩ් එකට ඇරිලා. ඉතින් මම ඊට පස්සේ පොඩ්ඩක් බටර් නයිෆ් එකක් අරගෙන මේ විදිහට චුට්ටක් ගාගත්තාම අපරාධනේ විසික් කරන්න කියලා හිතුණා. ඉතින් මට මේක කරද්දි හිතුණා වෙලාවට මේ වගේ වැඩක්වත් මට කරගන්න පුළුවන් උනේ තනියම කියලා. මොකද ඉතින් නැත්තම් මේක ආය ඇප්ලයි කරගන්න බැහැනේ මට. ඊට පස්සේ ඉතින් එයාට චොකලට් කේක් කෑල්ලක් කන්න දීලා මම තව වැඩ ටිකක් තියෙනවා මට කරන්න.
මේ සැරේ බර්ත්ඩේ එකට ඉතින් ලොකු දේවල් නැහැ. අපි දන්න තව අය කෙනෙකුයි අක්කා කෙනෙකුයි එනවා. ඉතින් ඒකත් පොඩි චැට් එකක් දාගෙන ඉන්න තමයි එන්නේ. ඉතින් ඒ අතරේ මම හිතුවා මොනවා හරි ස්නැක් ටිකක් විතරක් හදනවා කියලා. ඒකත් ආසාවට කරේ. ඉතින් මගින් මගටම කිව්වා මුකුත් හදන්න මහන්සි වෙන්න එපා. අපි එළියෙන් ඔක්කොම ගමු කියලා. ඉතින් මම දැන් ඉස්සෙල්ගෙන අපු රස මටන් කොත්තු එකත් කාලා දැන් හදන්නේ හෙට හදන්න තියෙන පැටිස් වලටයි කට්ලට් රෝස් ඒ දේවල් වලට අවශ්‍ය කරන අල ටිකයි මංජොක්ක ටිකයි තම්බලා තියන්නේ. ඒත් එක්කලා මම කේක් එක කපලා මේ වගේ කන්ටේනර් එකකට දාලා තියාගත්තා. මොකද නැත්නම් කේක් එක වෙලෙන්න බලනවා අපි පහුවෙනිදා. ඉතින් පහුවෙනිදා මම ගොඩාක් වැඩ කරපු දවසක්. එදා මට කැමෝඩ් එකක් තිබිලා එක කරා, කැරමල් පුඩින් හැදුවා. ඊට පස්සේ කට්ලට් ටික, රෝල්ස් ටික ඒ ටික හදලා තිබ්බා. මේ ඊටත් පහුවෙනිදා. ඉතින් එදා මම ලොකුවට කියලා කරපු එකම දෙයක් තියෙනවා ඒ කඩ්ලට් රෝස් පැටිස් ටික බැදගත් එක විතරයි. ඊට පස්සේ මම හොඳට හොට් ෂාවර් එකක් අරගෙන චුට්ටක් ලෑස්ති වුණා. ඉතින් අද තමයි අපි කේක් එක කපන්න ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් මම පොඩි ජුවලරි ටිකකුත් තෝරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ ඇඳුම ඇඳගත්තා. පස්සේ ඩ්‍රෙස් එක වාරු කරගන්න කියලා හිතාගෙන චුටි මේකප් එකකුත් දාගත්තා. ඊට පස්සේ මේ සැරේ මම ඇත්තටම ගෙදර කෑම හැදුවෙත් නැහැ. අපි එළියෙන් තමයි කෑම ගෙනාවේ. බිරියානි එකක් ගෙනාවා. ඊට පස්සේ බයිට් එකට කියලා චිකන් එකක් ගෙනල්ලා තිබුණා ඉස්සෙ. ඉතින් ඒත් එක්කලා මෙයා ගෙන පොඩි බඩු ටිකකුත් තිබුණා. ඒ ටිකත් අස් කරලා මෙන්න මේ ලස්සන ෆ්ලවර් බොකට් එක මට ගෙනත් තිබුණා බර්ත්ඩේ එකට. ඉතින් ඒකත් මම මේ වගේ ලස්සනට මගේ ෆ්ලවර්ස් එකට දාගෙන අපි දැන් හදන්නේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. ඉතින් ඔහොම තමයි මල්ලගේම ඉන්න මං ආදරේ කරන අයත් එක්ක බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. එදා රෑමම ලස්සනට ජෙල් නයිලා ටිකක් අපේ ගෙදර ආපු යක්කිටත් මම කරලා දුන්නා. ඉතින් පහුවෙනිදා තමයි මගේ බර්ත්ඩේ එක ඇත්තටම පස්වෙනිදා. ඉතින් එදා මම උදේ නැගිටලා රසට කිරිබත් එකක් හදලා ඊට කලින් දවසේ තියුණ කේක් එකත් මේ විදිහට කපලා මේසෙට තියලා අපි හැමෝටම කන්න චූටි කිරිබත් මේසයක් ලෑස්ති කරා. ඉතින් එදා අක්කිලත් ගියේ නැහැ. එයාලත් අපිත් එක්කලා හිටියා. එදා අපි ගොඩාක් රෑ වෙනකන් කතා කර විහිළු කර සින්දු කියලා ගොඩාක් විනෝද වුණා. ඉතින් ඒ වගේ නම් මම මුකුත් වීඩියෝ ගත්තේ නැහැ. ඒ වෙලාව මම ගොඩාක් එන්ජොයි කරා. ඉතින් හරිම රසට කිරිබත් එකක් මම හදාගත්තා. අපේ ගෙදර අපි තුන්දෙනාගෙන් කිරිබත් කන්න ආස ගොඩක්ම මම. ඊට පස්සේ පුතත් කන්න ආසයි. ඉතින් ඉසින චුට්ටක්වත් කිරිබත් කන්න ආස නැහැ. ඔය කෑල්ලක් විතර තමයි බෙදාගෙන කන්නේ. ඉතින් ඒ නිසා ඇත්තටම මට කිරිබත් හදන්න ලොකුවට ආස හිතෙන්නේ නැහැ. ගෙදර කවුරුත් කන්න ආස නැති නිසා. හැබැයි ඉතින් ඉස්සරහට නම් වැඩි ඡන්දේ කිරිබත් කන්න කැමති අය පැත්තට වැඩි වෙනවා. මොකද අපේ ගෙදර ඉන්න තුන්දෙනාගේ දෙන්නෙක්ම කිරිබත් කන්න ආස නිසා. ඉතින් අද දවස ගැන කිව්වත් ඉන්න 5 දෙනාගේ 4 දෙනෙක්ම කිරිබත් කන්න ගොඩාක් ආසයි. ඉතින් අක්කයි අයියයි ගොඩක් කන්න කැමති. මම බබා අපි 4 දෙනාම කන්න ආසයි. ඒක නිසා අද මගේ උපන්දිනේත් ඒක හින්දා මම කිරිබත් හැදුවා. රසට හොඳට පොල් කිරි වැඩිපුර දාලා කිරි රසට ඒත් එක්කලම හොඳට උපල කඩ දාලා ලොකු කට සම්බෝලයක් හොදලා ගත්තා. ඔබසර රන් පබලු මිනිමුතු කැන්නොපලු රජකිරුළු අගය නැතේ ඔබේ හද මල්ලු
වන මල් පවනේ පිළිදු පෙළේ එළිය ඇතේ ඊට පස්සේ කිරිබතේ මුල්ම කොටස බුදුන්ට පූජා කරලා අපිත් කිරිබත් කාලා කේක් කාලා ඊට පස්සේ අක්කලත් පිටත් වුණා. ඊගවට අපිට තව බර්ත්ඩේ පාටි එකක් තිබුණා. මගේ බර්ත්ඩේ එක දවසේ බර්ත්ඩේ සෙලිබ්‍රේට් කරන පුතේගේ. ඉතින් උදේ ගෙදර වැඩ ටික ඉවර කරලා ඊට පස්සේ අපි පිටත් වුණා හැමම ඒ ගෙදර යන්න. ඉතින් එන වීඩියෝස් නම් මුකුත් මම අරගෙන නැහැ. ආවට පස්සේ ඉතින් අක්කා අනිවාර්යෙන් මට කියනවා ප්ලැටර් එක හදලා දෙන්න කියලා. මොකද මම සාමාන්‍ය ප්ලැටර්ස් හදන්න හරි ආසයි. එයාට ටිකක් ප්ලැටර් එක හදා ගන්න අමාරුයි. ඉතින් හැමදාම මම ආවොත් මාව අල්ලගන්න ඔයා ප්ලැටර් එක හදා ගන්න. ඉතින් ඔන්නෝම තමයි ඒ පුතාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. ඉතින් මම හිතපු නැති විදිහට රෙහාන් කියන්නේ මේ පුතා එයාලා මටත් කැන්ඩල් එකක් පත්තු කරලා ඒ වෙලෙම ඔක්කොමලා එකතු වෙලා සිං කරා විශ් කරලා ඉතින් ඔහොම තමයි මගේ 29 වෙනි බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. ගොඩක් අය මට විශ් කරලා තිබුණා. ගොඩක් ලස්සන තෑගි හම්බුණා. මම අලුතෙන් අඳුරගත්ත ආදරණීය සෝෂල් මීඩියා වල ඉන්න මගේ ආදරණීය යාළුවෝ ගොඩාක් විශ් කරලා තිබුණා. ඉතින් අසනීප එක්කලා ගෙවුණ උපන්දිනයක් වුණත් හරිම සතුටින් ගෙවුණු උපන්දිනයක්. ඉතින් මම හිතන්නේ ජීවිතේ එහෙමයි අපිට විවිධ කාලවල විවිධ අභියෝගවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් අපි ඒ අභියෝගවලට කොච්චර හොඳට මුහුණ දෙනවද කියන එක මත තමයි අපේ ජීවිතේ සතුට සහ හැම දෙයක්ම රඳා පවතින්නේ කියලා මම විශ්වාස කරනවා. ඉතින් කොච්චර අමාරු දැනුණත් අපහසුතාවයක් දැනුණත් මම හරිම සතුටින් hina වෙලා හිටියේ. මොකද මේ ගෙවෙන දවස් අපිට ආපහු ජීවිතේට එන්නේ නැහැ. ඉතින් එහෙනම් මම මෙතනින් අද වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ආදරෙන් ඉන්න ඕන.